සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා සියලු දෙනාම. ඉතින් අද මම කතා කරන්න යන්නේ PowerPoint application එක පාවිච්චි කරලා කොහොමද සරල transition effect එකක් අපි හදාගන්නේ හැටි තමයි අද මම කතා කරන්නේ. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයගොල්ලෝ PowerPoint application එක open කරගන්න. ඊට පස්සේ blank slide එකක් තෝරගන්න. අපි මෙතනදී custom slide size එක තෝරගෙන එන window එකේ width එක හැටියට අඟල් 20.3කුත් height එක හැටියට අඟල් 12කුත් දෙන්න ඕනේ. දැන් මේ විදිහට basic rectangle එක අපි resize කරගමු. ඔයාලට පුළුවන් slide එකේ background එක කැමති color එකක් මේ විදිහට right click කරලා කැමති color එකක් තෝරගන්න. ඒ වගේම අපි ගත්ත rectangle එක resize කරාට පස්සේ resize කරපු එක slide එකෙන් පොඩ්ඩක් එළියට එන විදිහට පොඩ්ඩක් දික් කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් අපි ගත්ත rectangle එකේ background color එක change කරලා ඒ වගේම outline එක remove කරගන්නත් ඕනේ. දැන් මේ විදිහට අපේ rectangle එක mouse point වලින් curve වෙන විදිහට resize කරලා මේ විදිහට අපි ඒක position කරගන්නවා. දැන් පළවෙනි rectangle shape එක මම select කරලා ඒක duplicate shape එකක් මේ විදිහට copy කරගන්නවා. මම ආයෙත් rectangle shape එකක් ගන්නවා. ඒක වෘත්තාකාර විදිහේ shape එකක්. ඒක මෙන්න මේ විදිහට rectangle එකේ bottom එකට set වෙන විදිහට මේ විදිහට ගානට resize කරගන්නවා. දැන් අපි හදාගත්ත duplicate rectangle එකයි අපි දෙවෙනිවට හදාගත්ත වෘත්තයයි දෙකම select කරලා format දීලා merge shape කරන්න. ඊට පස්සේ subtract දෙන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය හැඩය මේ විදිහට එනවා. දැන් මම මෙන්න මේ විදිහට duplicate rectangle හදාගෙන මුළු slide එකම set වෙන විදිහට මෙන්න මේ විදිහට copy කරගන්න. දැන් අපි හදාගත්ත ඔක්කොම ටික select කරලා animation panel එකට ගිහලා fly in දෙන්න. ඊට පස්සේ effect option තෝරගෙන from top දෙන්න. දැන් මේ ඔක්කොම animation ටික select කරලා animation pan එකට ගිහලා start with previous දෙන්න. duration එක duration එකක් දෙන්න. දැන් මෙතන ඔක්කොම animation select කරලා තියෙන්නේ. මම ඒක right click කරලා effect option වලට ගිහලා smooth end එක max එකට එනකන් අපි drag කරගන්නවා. දැන් මම මේ curve වෙලා තියෙන rectangle එකින් එක select කරලා මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ animation plan එකේ duration එක අපි හදාගෙන මේ විදිහට හදාගෙන එකින් එක timing එක පොඩ්ඩක් adjust කරගන්නවා. දැන් මම ආයේ curve වෙලා නැති يعني පළවෙනි rectangle ටික ඔක්කොම එකින් එක select කරලා ඒකෙත් animation plan එකේ timing ටික පොඩ්ඩක් adjust කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් යන්නේ දැන්ටවත් අපේ මූලික වැඩ ටික ඉවරයි. දැන් තියෙන්නේ අපිට ඕන නම් shape මේ අපේ slide එකේ modify වැඩ ටික කරන්න. ඒ කියන්නේ shape color වෙනස් කරන්න. ඒ වගේ දේවල් කරනවා. ඔයාලට මේක modify කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් අපේ transition එකේ වැඩ ඉවරයි.
ඉතින් අපි බලමු කොහොමද මේක ප්ලේ වෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ ට්‍රාන්සිෂන් එක එක විදිහේ PowerPoint භාවිත කරලා කොහොමද කරන්නේ, මේ වගේම අලුත් ඩිසයින් වලට කොහොමද ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් හදන්නේ කියලා මේ වීඩියෝ එකෙන් පොඩ්ඩක් හරි ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් පාලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපිව subscribe කරන්න අමතක කරන්න එපා.